පසුගිය දවසක මා විසින් සිදු කළ අනුශාසනාවක ඇතැම් කරුණු පිළිබඳව වැරදි අර්ථකථනයන් පුවා දක්වන්නට සමහර පිරිත් උත්සාහ දරන බව පෙනී යනවා. එහිදී මා එක්සත් ජාතික පක්ෂයේ පිළිබඳවත් මුස්ලිම් ජනතාව පිළිබඳවත් ඉදිරිපත් කළ කරුණු බොහෝ ජනතාව අතර කතා බහට ලක් වූ කරුණුයි. අපි දන්නවා එක්සත් ජාතික පක්ෂයේ මහාමාන්‍ය ඩී.එස්. සේනානායක මැතිතුමන් වැනි නායකයන්ගෙන් ආරම්භ වෙලා පෝෂණය වුණු මහා දැවැන්ත පක්ෂයක්. ඒ පක්ෂය තුළින් රටට, ජාතියට, ආගමට, මිනිස් වර්ගයාට අපරිමිත සේවාවක් සිදු වුණා. අද එක්සත් ජාතික පක්ෂයේ යම් යම් දුර්වලතා නිසා ජනතාව අතර අප්‍රසාදයක් ගොඩනැගී තිබෙනවා. පසුගියදා මුස්ලිම් අන්තවාදී අතලොස්සක් නිසා අසරණ ජනතාවට සිදු වූ මහා විපත නිසා ජනතාව තුළ මහා භීතියක් හා රජයේ පිළිබඳව අප්‍රසාදයකුත් ගොඩනැගී තිබෙනවා. මේවාට රජයේ නිසි පරීක්ෂණ යොදා වැරදිකරුවන් සොයාගෙන දඩුවම් ලබා දීමයි ජනතාව බලාපොරොත්තු වන්නේ. එසේ නොවුනොත් ජනතාව ඒ පිළිබඳව විශාල අප්‍රසාදයක් පළ කරනවාට කිසිම සැකයක් නැහැ. අපි රජයේ කෙරෙහිවත් මුස්ලිම් ජනතාව කෙරෙහිවත් වෛරයක් නැහැ. සිංහල දෙමළ මුස්ලිම් ජනතාව බොහෝ කාලයක් සහෝදරත්වයෙන්, සුහදත්වයෙන් ජීවත් වුණා වගේම ඉදිරියටත් එලෙසම ක්‍රියා කිරීමයි අපි බලාපොරොත්තු වන්නේ. ඒ සඳහා අවශ්‍ය පියවර ගැනීම රජයේ විසින් කළ යුතුයි. භික්ෂුන් වහන්සේලා ඇටියට අපිට පැවරී ඇත්තේ රටත් ජාතියත් සම්බුද්ධ ශාසනයත් ආරක්ෂා කිරීම පමණයි. ඒ හැර පක්ෂ දේශපාලනයක් හෝ වෙනත් ජාතිභේදයක් අප තුළ ඇත්තේම නැහැ.